ආයිබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා. අද ඔයගොල්ලන්ට පහසුවෙන්ම හදාගන්න පුළුවන් මික්ස් සැලඩ් එකක් තමයි අරගෙන ආවේ. මේක අරාබි රෙසිපි එකක් තමයි. ඉතින් ඔයගොල්ලන්ටත් රාමදාන් වලට හදන්න පුළුවන්. ඒ වගේම උත්සව අවස්ථාවකට එදිනෙදා භාවිතයට මේ වගේ සැලඩ් එකක් හදලා රස බලන්න පුළුවන්. ඉතින් ලංකාවේ ඉන්න අයට මේක විශේෂ වීඩියෝ එකක් වෙයි. මේක අරාබි රෙසිපි එකක් තමයි. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මේ තියෙන බෝංචි ඇට. ඉතින් කොළපාට බෝංචි ඇට. මේකට එඩිමමි කියලා තමයි කියන්නේ. එඩිමමි ඒ වගේ ඇට. එහෙම නැතිනම් පිනි බෝංචි මං හිතන්නේ ලංකාවේ කියන්නේ පිනි බෝංචි කියලා. ඒ වගේ ඇට තමයි තම්බලා අරන් තියෙන්නේ. ඊට පස්සේ මස්ටර්ඩ් ක්‍රීම් මේස හැන්දකුත්, කෙචප් සෝස් මේස හැන්දකුත්, මී පැණි මේස හැන්දකුත්, කිරි සාමාන්‍ය ෆුල් ක්‍රීම් මිල්ක් මේස හැන්දි තුනකුත් එකතු කරලා සෝස් එක හදා ගන්නවා. ඒ සෝස් එකට අරාබියන් සාල්සා කියලා තමයි කියන්නේ. ඊට පස්සේ ভেජිටබල් මම මේ විදිහට කපා ගන්නවා. කැප්සිකම් පාට කීපයකින් කපා ගන්නවා. ඔයගොල්ලෝ තියෙන විදිහට එකතු කරගන්න. ඊට පස්සේ කිකියුම්බර්, ඒ වගේම දම් පාට ගෝවා, කැරට්, චෙරි ටොමැටෝ ඒ ටික තමයි එකතු කරගන්නේ. ඊට පස්සේ ඒවත් පොඩියට කෑලි කපා ගන්නවා. කැරට් හීනියට ලියා ගන්න. ඒ වගේම ඔයගලන්ට පොඩි තුමාත් නැත්නම් තක්කලි නැත්නම් ලොකු තක්කලි උනත් මදය චුට්ටක් අයින් කරලා අරගන්න පුළුවන්. ඊට පස්සේ ලේටොක්ස් සාස් එනවා. ඒකට සලාද කොළ අරාබියෙන් කියන්නේ කස් කියලා. ඉතින් කැප්සිකම් වලට පිල්ෆිල් හෙලෝ කියලා කියන්නේ. කුකුම්බර් වලට කෙයාර් කියලා කියන්නේ. ඒ වගේම ෆිල්ෆිල් හෙලෝ කැරට් වලට ජෙසර් කියලා කියන්නේ. ජෙසර් එහෙම තමයි දම් පාට ගෝවා වලට ඒකට කියන්නේ මල්ෆුෆ් අර්ජුවානි. එහෙම නැතිනම් ගෝවා වලට මල්ෆුෆ් කියලා තමයි කියන්නේ. ඊට පස්සේ මේ ටික ඔක්කොම අපි එකතු කරගන්නවා. එකතු කරගෙන අපි හදාගත්ත සෝස් එක, ඒ වගේම තඹගත්තු බීන්ස් ඇට ඔක්කොම එකතු කරගන්නවා. මේ බීන්ස් තඹනකොට ඔයගොල්ලෝ ලුණු චුට්ටක් එකතු කරලා තඹ ගන්න. එතකොට ඉතින් හරිම පෝෂණීයයි රසයි. ඊට පස්සේ මේ විදිහට සියල්ලම එකතු කරගෙන අපිට පුළුවන් සැලඩ් එක හදාගන්න. ඔයාලට තව මේකට එකතු කරගන්න පුළුවන් අවසානයේ උඩින් සරසගන්න අරාබි බ්‍රෙඩ්ස් බැදලා අරාබි කොබස් වර්ග බැදලා එකතු කරගන්න පුළුවන්. ඒ වගේම ඉස්සෝ කකුලෝ වගේ දේවල් හීනියට කපලා ලියලා එකතු කරගන්න පුළුවන්. ඒ වගේම චෙඩර් චීස් වර්ග එකතු කරගන්න පුළුවන්. ෆෙත්තා චීස් එකතු කරගන්න පුළුවන්. ඔයාලා කැමති චීස් වර්ගයක් ඒ විදිහට එකතු කරගෙන මේක රස කරගන්න පුළුවන්, සරස ගන්න පුළුවන්. ඒ වගේම තව ඔයගොල්ලන්ට මම මතක් කරන්නම් රතු පාට දෙලුම් ඇට, රෝස පාට දෙලුම් ඇට, හොඳින් ඉදුණු දෙලුම් ඇට වලිනුත් මේක සරස ගන්නවා. ඉතින් ඔයගොල්ලෝ කැමති විදිහකට සරස ගන්න. මම අද චෙඩර් චීස් රැලි කරපුවා තමයි, රැලි ගාලා ගත්තුවා තමයි චෙඩර් චීස් කහ පාට එක අරගෙන තියෙන්නේ. ඉතින් කහ පාට එක ගොඩක් ලස්සනයි. ඒක නිසා කහ පාට එක ගත්තා සරස ගන්න අවශ්‍ය නිසා. මෙන්න මේ විදිහට ඔයාලටත් පුළුවන් ගෙදර අයට ඒ වගේම විශේෂ අවස්ථාවකට රසවත් පෝෂණීය මික්ස් සැලඩ් එකක් හදන්න පුළුවන්. ඉතින් කඩෙන් සෝස් ගන්න ඕනෙත් නෑ. අර විදිහට එකතු කරලා රසවත් සෝස් එකක් හදාගෙන රස බලන්න. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් අරාබි ගෙදරක වැඩ කරන ඔයගොල්ලන්ටත් මේක ෆුතුරු වලට පිළිගන්නවන්න පුළුවන්. විශේෂයෙන් මම අරාබි කෑම ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ විදේශගත වෙලා ඇවිල්ලා අලුතෙන්ම වැඩ කරන්න උයන්න එන අය උදෙසා තමයි වීඩියෝ ගොඩක් දුරට මම අරාබි කෑම දෙන්නේ. ඉතින් ඒ වගේම ලංකාවයටත් මේක ප්‍රයෝජනයක් වෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ හොටෙල් එකක් වගේ දෙයක් කරනවා නම් ලංකාවේ බිස්නස් එකක් විදියට කෑම හදනවා නම් ඔයාලට පුළුවන් මේ වගේ විශේෂ සැලඩ් එකක් හදලා ඒගොල්ලන්ට පිළිගන්නවන්න බිස්නස් වැඩි කරගන්න. හරි විශේෂ. ඔන්න ඉතින් චෙඩර් චීස් දාලා හදාගෙන ඉවරයි. ඔයගොල්ලන්ටත් පුළුවන් තවත් කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends.